යනවද? මේ අපි දැන් කොයි පැත්තටද අර පැත්තටද? What are you doing here? අපි නාට්‍යයක් පෙන්නන්න. Where are from? දැන් එයාට ශ්‍රී ලංකා. සිංහලද ඉංග්‍රීසිද කියලා අහලා අයියා ඉන්දියන්ද? Sri Lanka. Yes. Are you Indian? Well, Sri Lanka. ආ සිංහල පුළුවන්. මං හිතුවේ ඇබොරිජින් කාරයෙක් කියලා. සිංහල පුළුවන් මං මේ සද්ද නැතුව හිටියා. නාට්‍යයකට ආවේ? ඔව්. මොකද නාට්‍යය? මේ අමුතු නාට්‍යයක් සර්. කාගේද? චාලක ජයසිංහගේ සර්. චාලක ජයසිංහගේ. කොහෙද උඹලා මෙහෙ පෙන්නන්නේ? ඇත්තටම සර් මෙහෙමයි අපි 24 වෙනිදා පෙන්නනවා මේ කැන්බරා වල මෙල්රෝස් හයි ස්කූල් තියටර් එකේ. සරුත් එන්න බලන්න පුළුවන් නම් මේක හිනා යන විදිහේ නාට්‍යයක් අපි කට්ටිය තමයි ඉන්නේ. කැන්බරා විතරද? නෑ. නෑ නෑ මෙල්බන් වලත් පෙන්නනවා 31 වෙනිදාට. අපි ෂෝ දෙකක් කරන්න තමයි හිතාගෙන ඉන්නේ. පළවෙනි ෂෝ එක අපි කරන්නේ සුබ සාධන කටයුත්තක් වෙනුවෙන් ස්කැට්ස් ඕගනයිසේෂන් එකෙන් තමයි කරන්නේ. 3:30 ෂෝ එක. 6:30ත් ෂෝ එකක් තියෙනවා. කොහෙද තියෙන්නේ? බැංශියා වල බැංශියා තියටර් හෝල් එකේ. ඉතින් සර්ටත් පුළුවන් නම් ඇවිල්ලා යන්න එන්න. හරි. ඊට පස්සේ අයියා දන්නවද අර මේ රොබින් බොස්කෝ කියලා මේ ඒ අයියා මේ සිඩ්නි වල ඕගනයිස් කරලා තියෙනවා මේ ෂෝ එකක්. චෙරි බ්‍රුක් කමියුනිටි දවසක් දවසක් තියෙන. ඔව් මේ ජූනි 7. ඔයාට පුළුවන් නම් ඒකට එන්න. ජූනි 8 බ්‍රිස්බේන් වල තියෙන්නේ මේ අපේ චමින්ද සහෝදරයා කරන්නේ. තැන ඒ හෝල් එක මෙරි ඉමැකියුලේට්. ආ මේ අපි හය දෙනා යනවා. ඔයත් කැමති නම් එන්න චරිතයක් දෙන්න. ඔය නාට්‍ය හොඳ නාට්‍යද කොහොමද? ඔව්. හොඳ නාට්‍යයක්. චරිත හතයි තියෙන්නේ. චරිතයක් අඩුයි. කොමඩි ෂෝ එකේ තියෙන්නේ. චරිතයක් අඩුයි ඔයාට පුළුවන් එන්න. හිනා යනවා. හිනා වෙන්න තමයි ගෙනාවේ. එහෙනම් ඉතින් මාත් එන්නම් මගේ යාළුවෝ ටිකක් අරගෙන. ඔව්. තිබුණ චරිතයකුත් දෙන්න මල්ලි. ඕකේ. මම මේ ඇත්තටම ආරංචිලා ආවේ ඔයාලා නාට්‍ය කණ්ඩායමක් කියලා. මේ මට චාන්ස් එකක් දුන්නොත් ඉතින් මාත් ඔයාලගේ නාට්‍යයට ඒකේ ඇමති කෙනෙක්ගේ චරිතයක් තියෙනවා JCB කියලා කැමතිද කරන්න? හරි එහෙනම් ඉතින් ඔන්න අපි හැමෝම ලෑස්ති වෙලා ඉන්නේ චාලක ජයසිංහගේ අමුතු නාට්‍යයක් අරගෙන මේ කියපු තැන් වලට ඔයාලත් එන්න. මේක අමුතු නාට්‍යයක්. JCB රාජමන්ත්‍රී මං ආලේ බැන්ද රැට නටපු රූප සුන්දරී. පාලකාර බාල පෙම්බරි.